දැන් නීතිය තියෙන්නේ නීති කඩන මිනිස්සුන්ට. විසක් නීතිය. ඒතකොට නීතියට නීති ගරුකායට මොනවද තියෙන්නේ? ethics. දැන් අපි සුදු ඉරක් නැති තැනකින් පැනනොතින් පොලිසියෙන් පුළුවන් අල්ලන්න අඩු ගන්න. මිදුම නැති දවසකට නම් අපිට හොඳට ওই විදිහ බලන්න පුළුවන්. බොම්මෝලි කන්ද, කිරිකැටි ඔය ඊගාවට රිසර්වොයර්ස් ඇතින් පේනවා. ඒ විදිහක් බලමු. මේවා නම් ඉතින් කියන්න දෙයක් නෙමෙයි. ඔක්කොම ෆැමිලියර් ගෲප් එකක් ඉන්නේ හින්දා දන්නවා. අපි නිකන් කෙටියෙන් මතක් කරමු. හරියට. ඉස්සෙල්ලා සිංගල් ලෙන්ස් රිෆ්ලෙක්ස්. ඩිජිටල් ආවට පස්සේ දාන්න ටිකක්. DSLR finish. ඩිජිටල් සිංගල් ලෙන්ස් රිෆ්ලෙක්ස්. ඉස්සෙල්ලා වනජීවී ඡායාරූපකරණය පිළිබඳව වූ මේ වැඩමුළුවේ දිනෙදී ලබාගත් න්‍යායාත්මක කරුණු ප්‍රායෝගිකව අත්හදා බලන්නටයි මේ සූදානම්. සමහරක් බර්ඩ්ස්ලා ඉන්නවා මේට් වෙන කාලෙදී ඒගොල්ලන් කෝල් කරනවා මේටින් කෝල් දෙනවා ඒ වගේ දේවල් වලින් එයා ෆීමේල් ගන්න පටන් ගන්නවා. ඉතින් එතකොට සමහරක් බර්ඩ්ස්ලාගේ මේටින් කෝල් එකේදී හොයාගන්න පුළුවන් අපිට මේ හරිය මෙයා ඉන්නවා. ඉතින් අපිට පින්තූර ගන්න ලේසි එහෙම දැනගත්තා. ඉතින් අපිට ඔතන හැමෝටම තියෙන ප්‍රශ්නයනේ. දැන් මොකද්ද පාවිච්චි කරන ලෙන්ස් එක? අපි මොකද්ද ගන්න කැමරාව? ඕන කැමරාවක් ගන්න. මේ රේන්ජ් එක මේ වගේ අර ඒක පොඩි ස්ටඩි කරන්න මේ ලේසි සමනලුන් ගන්න. මොකද සමනලුන්ගේ මැක්‍රෝ එකෙන් ගන්න කිව්ව තුන් ඉකිල්ල යනවා. මොකද ඒකේ අවසාන වශයෙන් ඔබ සහභාගී වීම සම්බන්ධයෙන් අපි සහතික පත්‍රයක් සූදානම් කර තිබෙනවා ඔබට. හසෙන්ත උදය අත්නායක මහත්මයාට මේ වැඩසටහනේ හොඳම ඡායාරූප ශිල්පියාට හිටි සම්මානය ලබා දෙන්න සඳහා වනජීවී ඡායාරූපකරණය පිළිබඳව දින 3ක නේවාසික වැඩමුළුවේ අපිත් එක්ක එකතු වෙච්ච යෝන් ඡායාරූප ශිල්පියෙක් තමයි මේ. අපි අහමු ඔහුගෙන් මේ ලබාගත් අත්දැකීම් සම්බන්ධයෙන් මොන වගේ අදහසක්ද ඔහුට තියෙන්නේ කියලා. මම දැන් අවුරුදු 4ක් 5ක් විතර ඇතුළත තමයි මේ ඡායාරූපකරණයට ඇතුල් වෙන්නේ. හැබැයි මේ දවස් දෙකක් තුනක් ඇතුළත ඉගෙන ගත්ත දේවල් මම දන්නේ අවුරුදු 4ක් 5ක් ඇතුළත ඉගෙන ගත්ත දේවල් වලට වඩා ගොඩාක් වැඩි. අපිට ඡායාරූපකරණයම විතරක් නෙවෙයි ඒකේ ethics ගැන එතකොට අපි wild animals ලගේ habitat ගැන සේරම දේවල් ඉගෙන ගත්තා.
යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ලොකු පන්නරයක් අපිට ලබා දුන්න මේකෙන්. වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව මැදිහත් වීමෙන් මෙවැනි බාහිර පාර්ශවයක් සම්බන්ධ කරගෙන මේ වගේ වැඩමුළුවක් පැවැත්වීම සම්බන්ධයෙන් ඔබේ අදහස මොනවද? වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අපි පවත්වන වැඩසටහන් සියල්ලම අපි මෙතෙක් සම්බන්ධ කරලා තියෙන්නේ වනජීවී දෙපාර්තමේන්තු නිලධාරීන් සඳහා. නමුත් අපි මේ පළමු වතාවට මෙවැනි වැඩසටහනක් බාහිර පාර්ශ්වයන් සඳහා සම්බන්ධ කරලා මේක මූලික කියන නියාමක ව්‍යාපෘතියක් වශයෙන් තමයි මේක මේ නියාමන ව්‍යාපෘතිය සාර්ථක අසාර්ථක භාවය බැලීම අපේ මූලික අරමුණ වෙලා තියෙන්නේ. එතකොට පාර්ටිසිපේටරි මැනේජ්මන්ට් කියලා අපි කතා කරා. ඒ කියන්නේ සහභාගීත්ව කල්පනාකරණය තුලින් අපි ඉස්සරහට වනජීවී සංරක්ෂණය ගැන කතා කරත් මේ බාහිර පාර්ශ්වය කොයි ආකාරයකටද මේක සම්බන්ධ කරගන්නේ කියන එක අපිට සමහර අවස්ථාවල ගැටලු සහගත තත්ත්වයක් තිබුණා. නමුත් අපි දන්නවා දැන් මේ වෙනි ස්ථානයේ මේ වෙනි වැඩසටහන ක්‍රියාත්මක කිරීමේදී අපි දකින දේ තමයි මේ වගේ තියෙන අපේ කොන්දේසි ඒ වගේම වාක්‍යයක ධානයක තියෙන කොන්දේසි ඒ වගේම එතික්ස් මේ වගේ දේවල් ඇතුලේ කොහොමද අපි ජනතාවත් එක්ක මේ පණිවිඩය ගෙනියන්නේ? ඒතර වනජීවී සංරක්ෂණයට මේගොල්ලන්ගේ දායකත්වය කොහොමද ලබා ගන්නේ? ඒතර අපි කර්ම කරන සහභාගීත්වයේ කළමනාකරණය තුලින් මේගොල්ලෝ කොහොමද පණිවිඩය සමාජයට ගෙනියන්නේ? අන්න ඒ දී කිරීම තමයි අපේ මූලික අරමුණ වෙලා තියෙන්නේ.